One more time. අපි යන්. කොළොම්පුරේ ස්ත්‍රියා, කොළොම්පුරේ ස්ත්‍රියා, බොහොම ලස්සනයි කොළොම්පුරේ ස්ත්‍රියා ස්ත්‍රියා. කොළොම්පුරේ ස්ත්‍රියා, කොළොම්පුරේ ස්ත්‍රියා, බොහොම ලස්සනයි කොළොම්පුරේ ස්ත්‍රියා ස්ත්‍රියා. පිට කොටුවද මේ අනේ කඩසාප්පු බොහෝ තිබේ. පාර මැදේ පීලි උඩින් වෑන් කාර් යනවනේ. මහා පුදුම මේකනේ තටු දෙකේ බස් යමේ. ඒ පාරින් මේ පාරින් හරව හරව යනවනේ. කොළඹ ජැටියට යමු නැව් බලන්නට. බොහොම ලස්සනයි කොළොම්පුරේ ස්ත්‍රියා ස්ත්‍රියා. කොළොම්පුරේ ස්ත්‍රියා, කොළොම්පුරේ ස්ත්‍රියා, බොහොම ලස්සනයි කොළොම්පුරේ ස්ත්‍රියා ස්ත්‍රියා. හන්දියේ අර හිටන් ඉන්න රාලහාමිගේ අත් දෙක මැෂින් එකක් වගේ නිකන් අර පැත්තට මේ පැත්තට හරව හරව පිටිපස්සට කරුරි බර කරත්ත බස් ටිප් චොප් බෑන් එකක් මෙතන බොලේ හරි ජරමර. ඒ හෝ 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 ආ. මොකද බොලේ මේ තරමට සෙනඟ කියු එකේ අපේ ගමේ නාඩගමක් ඇවිල්ලාද මෙහෙ? කලිසම් ඇඳ බයිසිකලේ තරුණ තරුණියෝ ලජ නැතුව යනවා මූන් ගෝල් පීස් එකේ. ඕ ගාන පොකුණට නැව් බලන්නට බොහොම ලස්සනයි කොළොම්පුරේ ස්ත්‍රියා ස්ත්‍රියා. කොළොම්පුරේ ස්ත්‍රියා, කොළොම්පුරේ ස්ත්‍රියා, බොහොම ලස්සනයි කොළොම්පුරේ ස්ත්‍රියා ස්ත්‍රියා. කොළොම්පුරේ ස්ත්‍රියා, කොළොම්පුරේ ස්ත්‍රියා, බොහොම ලස්සනයි කොළොම්පුරේ ස්ත්‍රියා ස්ත්‍රියා. කොළොම්පුරේ ස්ත්‍රියා, කොළොම්පුරේ ස්ත්‍රියා, බොහොම ලස්සනයි, බොහොම ලස්සනයි කොළොම්පුරේ ස්ත්‍රියා ස්ත්‍රියා.